අනිත් යුරෝප් රටවල් දිහා බලද්දි ඇයි දැන් ගොඩක් ස්ටුඩන්ට්ලා මෝල්ටා චූස් කරන්නේ? මෝල්ටා කියන්නේ affordable study pathway එකක් තියෙන, ඒ වගේම part time job opportunities ගොඩක් තියෙන, future career opportunities තියෙන, ඒවා ඔක්කොම ලබා ගන්න පුළුවන් සහ විශේෂම දේ තමයි යුනි ෆී එක නැවත රිෆන්ඩ් කරන යුරෝපියන් ස්ටඩි ඩෙස්ටිනේෂන් එකක් විදිහට අපිට නම් කරන්න පුළුවන්. යුරෝප් රටක අඩු බජට් එකකින් ස්ටඩි කරන්න පුළුවන්. ඔව්, මෝල්ටා කියන්නේ අනිත් යුරෝපියන් කන්ට්‍රීස් එක කම්පෙයාර් කරද්දි ඇෆෝඩබල් ඔප්ෂන් එකක්. ඒ වගේම ලිවින් එක්ස්පෙන්සස් සහ ටියුෂන් ෆී මැනේජ් කරන්න ස්ටුඩන්ට්ස්ලට පුළුවන් වෙනවා. එතකොට ස්ටඩි කරන ගමන් පාර්ට් ටයිම් කරන්න පුළුවන්. ඔව්, අනිවාර්යෙන්ම. ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලට එයාලගේ ස්ටඩීස් කරන අතරතුර පාර්ට් ටයිම් වර්ක් කරන්න ලොකු ඔපචුනිටි එකක් හැදිලා තියෙනවා. වලින් පස්සේ රිෆන්ඩ් බෙනිෆිට්ස් හම්බ වෙනවා කියන්නේ ඇත්තද? ඔව්. එලිජිබල් ස්ටුඩන්ට්ස්ලට රිෆන්ඩ් එකක් ලබා ගන්න පුළුවන්. ඒක එයාලගේ ඇඩිෂනල් ඇඩ්වාන්ටේජ් එකක්. එයාලගේ ස්ටඩීස් ඉවර වෙලා එයාලට 70%ක රිෆන්ඩ් එකක් ලබා ගන්න පුළුවන්. PR opportunities තියෙනවද? ඔව්. ඔයාගේ ස්ටඩීස් ඉවර කරලා ඔයා හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබාගෙන ඔයාට PR path එකට ඇප්ලයි කරන්න පුළුවන්. මෝල්ටා කියන්නේ ෂෙන්ගන් කන්ට්‍රි එකක් නිසා අනිකුත් යුරෝපියන් කන්ට්‍රීස් වලත් ඔයාලට සෙටල් වෙන්න චාන්ස් එකක් ලැබෙනවා. ඇත්තටම දැන් මෝල්ටා පොපියුලර්ද? ඔව්, අනිවාර්යෙන්ම. මොකද මෝල්ටා කියන්නේ ලිවින් කොස්ට් එක සහ ටියුෂන් ෆී එක හරිම අඩු කන්ට්‍රි එකක්. ඒ වගේම ඔයාගේ ස්ටඩීස් වලින් පස්සේ ඔයාට 70%ක් රිෆන්ඩ් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් විශේෂම කාරණය තමයි මෝල්ටා කියන්නේ ෂෙන්ගන් කන්ට්‍රි එකක් නිසා ඔයාට අනිත් යුරෝපියන් කන්ට්‍රීස් වලටත් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්..